නමෝ බුද්ධාය. තථාගත අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේත් උතුම් රහතන් වහන්සේලාත් වෙනුවෙන් ඔස්ට්‍රේලියාවේ මෙල්බන් නුවර මවුන්ට් එවලින් මහමෙව්නාව භාවනා අසපුවේ ඉදි වූ සිරි සුද්ධෝදන මහසෑ රජුන් දෙව් මිනිස් ලෝකයටම මහත් වූ ආශිර්වාදයකි. කල්ප ගණන් පල දෙන පින් රැස් කෙරුවා. සාදු සාදු සුදමුන් සෑ මහමෙවුනා. මේ උතුම් සෑරජානන් වහන්සේගේ උත්තම ධාතු නිදන් කිරීමේ පුණ්‍ය මහෝත්සවය 2025 මැයි මස 12 වන වෙසක් පුන් පොහෝ දින උදෑසන 8ට සිදු කිරීමට කටයුතු සූදානම් කර ඇති බව සතුටින් දන්වා සිටින්නෙමු. මැයි මස 10 වනදා සහ 11 යන දෙදින උදෑසන 9 සිට ධාතුන් වහන්සේලා වැඳ පුදා ගන්නටත් සෑ රජුන්ගේ ධාතු ගර්භය දැක බලා ගන්නටත් ඔබට දුර්ලභ අවස්ථාවක් උදා වී තිබේ. මැයි මස 12 වන වෙසක් පුන් පොහෝ දින උදෑසන කාලයේ උතුම් ධාතුන් වහන්සේලා නිදන් කරන අතරතුර හේවිසි පූජාවන්, නර්තන පූජාවන්, ගුවනින් මල් පූජාවන් සහ සුවඳ පැන් පූජාවන්ද සිදු කරමින් සෑ රජුන් පුදන අතර සවස් කාලයේ සිරි සුද්ධෝදන මහා සෑ වන්දනාව සහ බැතිගී ගායනයන්ද පැවැත්වේ. දුර්ලභව ලද මනුස්ස ජීවිතය පිනෙන් පුරවා ගනු කැමැති, සිත් සතන් පහදවා ගනු කැමැති සියලු දෙනාම පැමිණෙන ලෙස මෙත් සිතින් ආරාධනා කර සිටින්නෙමු. තෙරුවන් සරණයි. නිවන් පතා වන්දනා කරම් බැතියෙන් නිවන් පතා.